Hello everyone. බොහෝ දෙනෙක් මගෙන් ඇහුවා අරගලයට ජය වේවා කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ඇත්තටම කොහොමද අරගලයට ජය වේවා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ? හොඳින් මතක තියාගන්න ඉංග්‍රීසියෙන් කියන්නේ අපි long live the struggle. struggle කියන්නේ අරගලය, long live the struggle, අරගලයට ජය වේවා. ඒ විදිහට අපිට කියන්න පුළුවන් අපේ ක්‍රිකට් කණ්ඩායමට ජය වේවා, long live our cricket team. ඔය විදිහට අපිට භාවිත කරන්න පුළුවන් ජය වේවා කියනකොට. හොඳයි, මේ සමගම මම තීරණය කළා මේ දිනවල අපට නිතරම ඇහෙන ඉංග්‍රීසි වචන ටිකක් ඔබට කියලා දෙන්න උදාහරණ වාක්‍යයක් සමග. ඔබගේ මනසේ ඉංග්‍රීසි වචන තිබුණොත් තමයි කවුරු හරි කියන දෙයක් ඔබට තේරෙන්නේ. ඒ වගේම ඔබට පහසුවෙන්ම ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්කම ලැබෙන්නේ. හොඳයි, එහෙනම් අපි මේ වචන ටික, ඒ වගේම වාක්‍ය ටික ඉගෙන ගන්න යමු. පළවෙනි වචනය තමයි temple trees. temple trees කියන්නේ අරලියගහ මන්දිරය. බොහෝ දෙනෙක් දන්නවා මේ වචනේ. නොදන්නා ඉන්න නිසායි මම මේ වචනේ ඔබට කියලා දෙන්නේ. පසුගිය දිනක වුණ සිද්ධියත් එක්ක නම් මිනිසුන්ගේ හිතේ අරලියගහ මන්දිරයට තිබ්බ ගෞරවය නැත්තටම නැති වුණා. නේද? අපි වාක්‍යයක් හදමු මෙන්න මෙහෙම. For example, there was a meeting at Temple Trees last week. There was a meeting at Temple Trees last week. ගිය සතියේ අරලියගහ මන්දිරයේ රැස්වීමක් තිබුණා. There was a meeting, රැස්වීමක් තිබුණා at Temple Trees, අරලියගහ මන්දිරයේ last week, ගිය සතියේ. ඔබ හොඳින් මතක තියාගන්න last week, last month, last year වැනි අතීත කාලය හඟවන පද වාක්‍යයට සම්බන්ධ කරනකොට කිසිම නිපාත පදයක් අපි භාවිත කරන්නේ නැහැ. on, in, at මේ කිසිම නිපාත පදයක් අපි ගන්නෙ නැහැ. There was a meeting at Temple Trees last week. හොඳයි, Temple Trees කියන්නේ අරලියගහ මන්දිරය. දෙවනි වචනය, මෙන්න මේ වචනයත් නිතරම අපිට මේ දවස්වල ඇහෙනවා. ඒ තමයි crisis. crisis. crisis කියන්නේ අර්බුදය. crisis, අර්බුදය. economic crisis, ආර්ථික අර්බුදය. For example, Sri Lanka is facing the worst economic crisis these days. Sri Lanka is facing the worst economic crisis these days. ශ්‍රී ලංකාව මේ දවස්වල දරුණුම ආර්ථික අර්බුදයට මුහුණ දෙමින් සිටිනවා. Sri Lanka is facing. ශ්‍රී ලංකාව මුහුණ දෙමින් සිටිනවා. The worst. worst කියන්නේ නරකම. එහෙම නැත්නම් දරුණුම economic crisis, ආර්ථික අර්බුදයට. These days, මේ දවස්වල. ඔබ හොඳින් මතක තියාගන්න economic crisis, ආර්ථික අර්බුදය. හොඳයි, තුන්වෙනි වචනය තමයි protester. නිතරම මේ දිනවල ඇහෙන වචනයක් තමයි protester. විරෝධතාකරුවා. protest කියන්නේ විරෝධය පානවා. විරෝධය දක්වනවට අපි protest කියනවා. විරෝධයටත් අපි protest කියනවා. විරෝධතාකරුවා protester. නොයසේනම් උද්ඝෝෂකයා protester. For example, උදාහරණ වාක්‍යයක් මම කියන්නම්. They attacked on peaceful protesters at Galle. They attacked on peaceful protesters at Galle. Peaceful protesters කියන්නේ සාමකාමී අරගලකරුවන්ට. සිංහල තේරුම මොකද්ද? ඔවුන් Galle එකේ සිටිය සාමකාමී අරගලකරුවන්ට පහර දුන්නා. ඔබට මතක ඇති සිද්ධිය නේද? ඔබට මතක ඇති සිද්ධිය. They attack කියන්නේ පහර දෙනවට. attack පහර දෙනවා. They attacked on peaceful protesters at Galle. හොඳයි, ඊගා වචනය තමයි violence. violence කියන්නේ ප්‍රචණ්ඩ ක්‍රියා. violence, ප්‍රචණ්ඩ ක්‍රියා. උදාහරණ වාක්‍යයක් ගමු. The government has taken steps to stop violence.
The government has taken steps to stop violence. රජය ප්‍රචණ්ඩ ක්‍රියා නැවැත්වීමට පියවර අරගෙන තියෙනවා. The government has taken steps. රජය පියවර අරගෙන තියෙනවා to stop නැවැත්වීමට violence. Violence කියන්නේ ප්‍රචණ්ඩ ක්‍රියා. මේ වචන ඔබ හොඳින් මතක තියාගන්න. වචන දැනගන්න එක ඉංග්‍රීසි භාෂාව පහසුවෙන් භාවිත කරන්න ඔබට ගොඩක් උදව් උපකාරී වෙනවා. හොඳයි, අවසාන වචනය තමයි appoint. appoint කියන්නේ පත් කරනවා. appoint පත් කරනවා. For example, Professor G.L. Pieris was appointed as the Minister of Education. මහාචාර්ය G.L. Pieris අධ්‍යාපන ඇමති වශයෙන් පත් කළා. Professor G.L. Pieris was appointed. මහාචාර්ය G.L. Pieris පත් කළා as the Minister of Education. අධ්‍යාපන ඇමති වශයෙන්. as කියන්නේ වශයෙන්, ලෙස කියන්නේ. as the Minister of Education අධ්‍යාපන ඇමති ලෙස. පැහැදිලි නේද? appoint කියන්නේ පත් කරනවා. දැන් ඔබට මතකද අරගලයට ජය වේවා කියන්නේ කොහොමද කියලා? Long live the struggle. Long live the struggle. අරගලයට ජය වේවා. හොඳයි. එහෙනම් මෙන්න මේ වචන හොඳින් මතක තියාගන්න. මනසේ හොඳින් තියාගෙන එදිනෙදා කතනයේදී භාවිත කරන්න කියලා මතක් කරනවා. හොඳයි, එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.